2019 පේපරේ පළවෙනි ගාන. ඒකෙදි තියෙන්නේ ආනයනය කරන ලද කිසියම් භාණ්ඩයක් සඳහා 109ක තීරු බද්දක් අය කරලා තියෙනවා. ඒ භාණ්ඩයේ වටිනාකම රුපියල් 6000ක් නම් ගෙවිය යුතු තීරු බද්ද අහන්නේ. එතකොට තීරු බද්ද අය කරලා තියෙන්නේ මොකෙන්ද? සම්පූර්ණ භාණ්ඩයේ වටිනාකමින් 109යි. එතකොට අපි හොයන්න ඕනේ තීරු බදු මඳුලනේ. එතකොට මොකද්ද හොයන්න තියෙන්නේ? සම්පූර්ණ වටිනාකම වෙන රුපියල් 6000 මුදලින් 109ක්. ඒ ගාන තමයි තීරු බද්ද. අපි ඒක හොයමු. රුපියල් 6000න් 109ක් නේ. එන් වෙනුවට අපිට දාගන්න පුළුවන් මොකද්ද? ගුණ කිරීම. එතකොට මේ බිංදු දෙකට මේ බිංදු දෙක කැපිලා යනවා. නව වරක් හය පනස් හතරයි. රුපියල් 540. ලකුණු වෙන් වෙන්නේ මෙතන මේ ගුණ කිරීමේ පාර්ට් එක ලකුණක් වෙන් වෙනවා සහ මෙතන උත්තරේ ලබා ගැනීමට දෙකක් වෙන් වෙනවා.